හායි යන් අද මාත් එක්ක ෂූට් එකකට. අද ෂූට් එකෙන් ඔයාලට මම ඉන්දියන් වයිබ් එකේ එක්ස්පීරියන්ස් එකක් තමයි දෙන්න හදන්නේ. හැබැයි දැන්ටමත් ඔයාලා මේ ෂූට් එක දැකලා ඇති. කමක් නෑ, ඒක වෙනම කතාවක්. අපි දැන් මේ කතාව බලමු. මුලින්ම මම යන්නේ අතුරුගිරියේ තියෙන ශිරෝ ෆැෂන් එකට. මොකද මගේ ඩ්‍රෙස් එකේ ෆිට් ඔන් එකට. ෆිට් ඔන් එකේදී තමයි මට අපේ අනිත් කට්ටියව හම්බෙන්නේ. Hi model. Hi. Good morning. Hi, good morning. Hi beautician. හරි, දැන් ආවේ සැලොන් එකට අපේ ඩ්‍රෙසින් එක පටන් ගන්න. අද මාව ලස්සන කරන්නේ අතුරුගිරියේම තියෙන සැලොන් ශාලිකා එක. මගේ මේ පැත්ත නැතේ. ඩ්‍රෙසින් එකට කලින් පොඩි පොඩි වීඩියෝස් ක්ලිප් ටිකක් ගත්තා. දැන් නම් මේකප් එකෙත් භාගයක් ඉවරයි. තමන්ගේ අම්මිගේ අතින්ම ෆස්ට් ටයිම් බ්‍රයිඩල් ඩ්‍රෙසින් එකක් කරගන්න හැමෝටම වාසනාව නෑ. ඉතින් මේ චූටි ඩෝනිට නම් වාසනාව තියෙනවා. මොකද එයාගේ අම්මිනේ අපේ අද බියුටිෂියන්. ඉතින් මේ වීඩියෝ එක මං අහම්බෙන් ගත්ත වීඩියෝ එකක්. බලන්නකෝ ඉතින් ඒ ආදරේ. කලබලේ කලබලේ. ඔයා කලබල වෙන්න බෑ, ඊට පස්සේ මම ඊට වඩා කලබල වෙනවා. මේවා නම් මටම ලෝභ හිතෙන ඩ්‍රෙසින් අනේ. ඔයත් ළඟදි වෙඩින් එකක් ගන්න ඉන්න කෙනෙක් නම් බය නැතුව ඔයාගේ ඩ්‍රෙසින් එක කරගන්න සැලෝන් එකක් හොය හොය හිටියේ නම් මේ තමයි ඔයාට හම්බෙන මට හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන් සැලෝන් එක. මොකද මම ශාලිකා අක්කගෙන් ඩ්‍රෙස් කරන ෆස්ට් ටයිම් නෙමෙයි මේ. ඉතින් සැලෝන් එකේ ඩීටේල්ස් මං පහළින් දාන්නම්. මෙන්න මේ ආකාරයෙන් අපි ලොකේෂන් යන්න පිටත් වෙන්නේ. පරිස්සම් කරන්න ඕන හොඳේ. හානේ? දැන් ඔන්න ෂූට් එකට යන්න කලින් මට යාළුවෙකුත් හම්බුණා චූටි බට්ටෙක් ඉතින්. අපි යන් දැන් ඉතින් තවත් පරක්කු නොවී ලොකේෂන් එකට. දැන් ඉතින් ලොකේෂන් එකට ආවා. දැන් තියෙන්නේ ලොකේෂන් එකේ කරන්න තියෙන වැඩ කටයුතු ටික පටන් ගන්න. අද අපේ ෂූට් එකේ ෆොටෝග්‍රැෆි වීඩියෝග්‍රැෆි කරන්නේ භූමි වික්‍රමසිංහ. එයාට ඕන වුණේ මේ ෂූට් එක වෙනස්ම විදිහේ වෙනස්ම වයිබ් එකකට මේ ෂූට් එක කරන්න. ඉතින් මෙතන හැමෝගෙම මහන්සිය තියෙනවා. කොස්ටියුම් හදලා දුන්න ශිරෝ අක්කා, ලස්සනටම අපේ දෙන්නව ඩ්‍රෙස් කරපු ශාලිකා අක්කා. ඉතින් මේ හැමෝගෙම එකතුවක්. ඉතින් මං හිතනවා මේ වැඩේ සාර්ථකව අපිට කරගන්න පුළුවන් වුණා කියලා. මෙයාව ළඟට ගන්න. ළඟට අරගෙන මල් ටික තමයි අයියෝ හැම තැනම ඉන්නේ. දෙන්නම පොඩ්ඩක් චින් අප්. 1 2 3 right. හරි ගමු. 1 2 3 right. ආ දැන් ළඟ. හරි. ඔහොම ක්ලෝස් අප් එක ගමු. ඒ හරි. දැන් මම හරි ගිහින් ඉදිරියට කරන්න. දැන් ඔයා උඩට එන්න නංගි. තව ලං වෙන්න පුළුවන්. ඉඳ බං. මේ තියෙන්නේ අතුරුගිරියේ තියෙන ශිරෝ ෆැෂන් එක. ඉතින් ඔයාගේ වෙඩින් එකට ෆන්ක්ෂන් ඉවෙන්ට්ස් වලට ශිරෝ ෆැෂන් එකට ආවොත් ඔයාගේ චොයිස් එකටම කොස්ටියුම් එක ඩිසයින් කරගන්න පුළුවන්. මෙතන බ්‍රයිඩල් කලෙක්ෂන් එකක් වගේම සාරි පාටි වෙයාර් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ශිරෝ ෆැෂන් එකේ ඩීටේල්ස් මං පහළින් දාලා තියන්නම්. හැරෙන්න. ෂූට් වල අවසානයේ. ඉතින් මේ ෂූට් එක ලස්සන මෙමරි එකක් විදිහට ඉතින් ඉවර වුණා. ෆොටෝස් ටික බලන්න මං ෆොටෝස් ටිකේ ලින්ක් එක මං දාලා තියන්නම්. අනිවාර්යෙන් ෆොටෝස් ටිකත් බලන්න. එහෙනම් ඉතින් තවත් ව්ලොග් එකකින් හම්බ වෙනකන් අදට ගිහින් එන්න. හැමෝටම බයි බයි..